se bara adinde kolu karalai talu marande tarun duwalai duka darande kana adurai dura adinde kalu kumare behi balave kini bimane Mr. Arthur me sevakayanta avurudu dekaka EFF VTF gewala ne මම මෙච්චර කල් හිතේ තියාගෙන හිටියේ මේ පළාතේ අවංකවම සේවය කරන බිස්නස් කාර්යයක් කියලා. මට සමාවෙන්න නිමල් මහත්තයා. මම මැනේජර් මිසේරම් බාර කරලා නැතිමුනේ. ඈ මේ ෆැක්ටරි හැම වැඩක්ම කරගෙන යන මම මැනේජර් නිදහස දීලා තිබුණානේ. මම කවදාවත් මැනේජර්ව අවිශ්වාස කළේ නෑ. බලපුවාම මේ ෆැක්ටරියේ රබර් සීට් රෝගම් කරලා මිනිහව පොලිසියෙන් ඇරස් කරලානේ. මං ඒ හැම දෙයක්ම දන්නවා මිස්ටර් ආතර්. ඒ වුණාට මේක සීරියස් කේස් එකක්. මිස්ටර් දන්නේ නැහැ කියලා කියන්නේ කොහොමද? මේ ෆැක්ටරියේ අයිතිය මිස්ටර් ආතර් නමින් තියෙනවා. එහෙනම් මේක මේ කිසිම දෙයක්ව දන්නේ නැහැ කියන්නේ කොහොමද? මේ ඒ මාදාසකින් නෙමේ නිමල් මහත්තයා මං කිව්වේ මේ ෆැක්ටරියේ වැඩ කරන කිසි කෙනෙක්ට වැරද්දක් කරපු කෙනෙක් නෙමේ මම. ඒයි මේ වෙනකම් මාත් එක්ක හොඳින් හිටියනේ. මම මේ ප්‍රශ්නේ විසඳන්නම්. එයාත් එක්ක කතා කරලා මං කොහොම හරි මේ ප්‍රශ්නේ විසඳනවා. මං එහෙම දෙයක් කරයි කියලා ඔයා හිතනවා ඈ? මං ඔයාට විරුද්ධව කිසි දෙයක් කරලා නැහැ. මං ආවි මේ ප්‍රශ්නේ විසඳන්න. ඈ කියන අය ඕන දෙයක් කියාවි. මං මේ සේවකයන්ගේ එක සතේකට වංචාවක් කරපු කෙනෙක් නෙමෙයි. මේ ආතරනාකියා කියන්නේ බොරු. ආ මූ අපේ සල්ලි ඌරලා මුගේ account එකට දාගෙන. දැන් මේ අපිට පෙන්නනම හොඳ මූණ. ඈ මේ වගේ කෑදර නාකියෙක් ලොවෙත් නැහැ හොඳේ. මොනවද පුතා මේ කියන්නේ? මං කියන්නේ ඇත්ත. මං මේ ප්‍රශ්නේ කොහොම හරි විසඳනවා. ඔව් එහෙමද account එක සෙටල් කරාද හොඳයි මම මිස්ටර් ආතර්ට මේ ගැන කියන්න මිනිහා ගොඩාක් සතුටුයි අපි එහෙන අයියා අන්ද විදියට ලොක්කන්ගේ පස්ස ලෙව කන්න ගියාම ඕක තමයි අපිට වෙන්නේ බලාපන් මු කරලා තියෙන දේ දැකිට අපිට අබසරණයි ඇයි මනුස්සයෝ මේ වගේ දේවල් කරේ කොර කොණි නාග කෝ අදෝ කතා කරන්න කතා කරන්න ඔබ කස්ස කරේ බෑ ඔබ කවුද කරන්නේ මෙතන ඔයි අපිට පැත්තට ambulance සියතත් සියතත් බලවෙන්න ඕන සියතත් හැමදේම මොනි සිද්ධ වෙනවා මං හැමදේම බලා ගන්නවා සියතත්
factory ke mesin udah kisi prasnya nggak sih ya tata? Tapi kalau aku mau dingin, Meno, buat kira mau kisi tata kisi prasnya nggak ya kira? Sir, dengan kisi mau prasnya nggak? Hemat nih mau nih sir, aku bisa sama Meno sir. Aduh sih lah sir, lama saya kekerat, dayu balah gak nih sir, aku bisa sama Meno. Udah tuh, bis. Sir, kau dan, ambulans saya akan datang kerja. Alu kumare, bahu balame, kini bimane. Nestle Nestemal, semata obah balagan wan siat siak sudana. Ini yang tamai siat atas dah mau istirahat ben. Ini dia kedek mana nama mandi ke mandi. Wadah nang magi siat atas. Kau minis minis kucir dewal kerlati ino dikir. Ya, ayahnya mulu jiwi tak kalah macam orang ini semua balagat. Orang ini semua ini mereka kerap. Tanti mata orang ini semua ini alat dan terbaru. Ya, tata Papua lagi nak aku nak lawan. Mang itu yang mana nanti unak kiri. Oh ada itu nanti. Mereka hamad yang mau bidik pasai. Loko gane kinno kiyala nathang arthi lakkena manusa arrest karala passe ayya mehema hasirenne oya yawa hamba wenno one hamba wenna nemei Mata puluang, mungkin patrere ada kene alu kipu dinaik terkiala, mek headline ni kita dah ala, me piti pasi kau dini keluar agan. Patrere? Eja nuna ada kene patrere? Mahathir ini ya, mana itu loh kamera kerang ini memang ini ini mukut gitu. Atau mungkin malam manajer tilang ke band atte kapodi ganu dulu mati. Jurnalis calo yang udah waktu menari orang orang mangga terkian lah. Thank you.
තිලක්ගේ බෑන විතරද ගෙදර ඉන්නේ? මල්ලපු ගෙදර කුරුප්පෙන් අහගත්තා. අද දයාන් විතරයි ගෙදර ඉන්නේ. ගෙදර කට්ටියම කොහේ හරි ගිහිල්ලා. පබුලින් නිමා කලමි සිහිවටන යමුනා තීරේ යමුනා තීරේ ආදර සැමරුම් කැටි වූ නෙතු කඳුලින් මුතු පබුලින් නිමා කලමි සිහිවටන යමුනා තීරේ යමුනා තීරේ එවන් නිමල මැදුර බලා වඩින්න දේවියේ මහද අඳුරු වෙන අතහැර වඩින්න දේවියේ ආශිර්වාද වේවා ආශිර්වාද වේවා මගේ දරුවන්ට යහපතක්ම වේවා යහපතක්ම වේවා මට අද බොහොම සන්තෝෂ දවසක් මගේ දේශනාව අහන්න වැඩිපුර අම්මලා තාත්තලා මෙතනට පැමිණලා තිබෙනවා අපේ මනස බොහොම නිදහසේ තියාගන්න නම් අපි තැන් තැන් වල සංචාරය කරන්න ඕනේ එතකොට අපේ මනස නිදහස් වෙනවා මම කියන්නේ ලංකාවේ පමණක් නෙවෙයි පිටරටම සංචාරය කරන්න හොඳම තැනක් තමයි ඉන්දියාව. ඉන්දියාව. ඉන්දියාව අපිට බොහෝම වැදගත් රටක්. අපිට පුළුවන් ඉන්දියාවේ සංචාරය කරන ගමන් යමුනා ගන්තරේ තියෙන සාජාන් මුන්සාස්ථාදපු ආතර දෙවුල බලා ගන්න. අපිට පුළුවන් ඇතිතරම් ෆොටෝ ගහන්න. මර්ගයේ ආදරණීය අම්මා තාත්තගේ දුක තේරනවා මට. මම ඔබගේ විමුක්තිය වෙනුවෙන් පෙනී සිටිනවා. ඔබට ඉන්දියාව ගියාට පස්සේ දිල්ලි වල තියෙන කඩසාපු ගානේ ඇවිදින්න පුළුවන්. ඕන තරම් ඇවිදින්න පුළුවන්. ඔබගේ හිතට පුදුමාකාර සහනයක් ලබා ගන්න පුළුවන්. නිසා දැම්ම ඉන්දියාව යන්න තීරණය කරනවා නම් දැම්ම මුදල් බඳින්න. ඒ මුදල් කිසි දිනක අපතේ ගියා කියලා හිතන්න එපා. ඔබගේ හිතට සහනයක් ලබා දෙන්න. ආශිර්වාද වේවා ආශිර්වාද වේවා ඉන්දියාවේ ගමනට ලෑස්ති වෙන්න ආශිර්වාද වේවා දැම්ම මුදල් බදින්න ආශිර්වාද ආශිර්වාද වේවා ආශිර්වාද වේවා ආශිර්වාද වේවා අක්කේ මට ඉන්දියාවේ යන්න ඕන නංගී ඉතින් යමං අක්කේ මං අවුරුදු ගානක් පෙරුම් පිරුව ඉන්දියාවේ යන්න මට ඒ ගමනට මඟ පෑදුවේ මෙන්න මේ බුරු දෙයියෝ තමයි නංගි. මම ගිය මාසේ මගේ එළාර පට්ටියම විකුණා. හූ දැන් පාට තියෙන්නේ ඉන්දියාවට ගිහිල්ලා හිත සැනසෙල්ලේ ඉන්න තමයි නංගි. අක්කේ මගේ අර හංස පූට්ටු මාලේ මං ඒක විකුණනවා. ඒ සල්ලි වලින් මං තුන්වෙනි පාරත් ඉන්දියාවේ යනවා. නෑ මේ අපි සාරිත් ගමු ඈ. ආ නංගී අපි හොඳ ෆොටෝ ටික පුත් ගමු ඈ. හොඳයි. ගුරු දෙවියු වඳිමුද කියලා. ආ ආ ආ.
ये बार इंडिया में गिना वो बेनारी सारी टिका उन्हें क्या हुआ कि इकोनॉमी एक आप इधर होते बिजनेस से का हम ये सारी टिका पैसे में दाम लगे इक्के अभी रबड़ने पार इंडिया में याना कोटे रेडी कोटे न्यूज़ टिका किन्हीं याने प्लान करो एक है ना मट अपडेट का दीपांग को अरे मैनेजर या उगे नवेला बैलू आते तिला නඩු නැටි කා බඩපතල ඇගුම් දෙයියෝ මේ වැඩේ ඇදගෙන යන්නේ ආතර් මහත්තයාගේ මුණු පුරා මිනිහායික ප්‍රධාන සාක්ෂිකාරයෙක් කියලා අන්තිම වෙනකන් අතරින් එකක් නැහැ එක විශ්වාස කරන්න පුළුවන් එකෙක් නෙවෙයි වෙතිලක්ට අපි මොනවාරි කරන්න ඕන වෙනවා ඔක නිදහස් කරගත්තේ නැත්තම් අපිවත් මාට්ටු කරනවා ini saya udah mau hari keran nama Wina. Nestle Nestle Malt, semata obat balagan warna siat siak sudana. Hidrasa kerana ad gunanya kolobadu. Tante, hantar mau ada pisau deh. Zozo ikman di hospital lagi darah ya mu. Wajib yang kata kerana pak. Baik, jangan katakan apa. Ashirwad Veva mage daruwat. Ashirwad Veva. Ashirwad Veva. Ashirwad Veva. Deparavake nate chodana